Hello, my students. I hope you are keeping well. So I'm going to give you my helping hand towards your betterment. I hope this is going to strengthen your memory. So by now, we have performed 5 lessons. Now, I'm going to give you a great summary of all the sentence patterns that we have come across. අපිට මේ දවස් 5 තුළ හම්බ වෙච්ච සියලුම වාක්‍ය ටික මම මෙතන බෝඩ් එකේ ලියලා තියෙනවා. ඉතින් මම හිතනවා ඔයාලා මතකේ ශක්තිමත් කරන්න මට මේකෙන් පුළුවන් වෙයි කියලා. So let's look at each pattern with some examples. අපි එකිනෙක pattern එක දිහා බලමු උදාහරණ කීපයක් එක්කලා. මුලින්ම pattern එකේ rhythm එක තේරුම් ගන්න මේ pattern එකේ නම මොකක්ද කියලා. ඊට පස්සේ ඔයා තේරුම් ගන්න මේ pattern එකේ තේරුම මොකක්ද කියලා. ඊට පස්සේ example එකක් බලන්න ඕන. කාරණා තුන අල්ලගත්තොත් pattern එකේ නම, pattern එකේ නම, pattern එකේ තේරුම, ඒත් එක්කලා pattern එකට තියෙන උදාහරණ ටික. ඒ ටික බලාගත්තොත් මේ පැටර්න් හැම එකක්ම මතකයි. මේ මතක තියා ගන්න හැම පැටර්න් එකක්ම ඔයාගේ ලයිෆ් එකේ යූස් කරන්නත් ඔයාගේ බලා ගන්න අවස්ථා උදා කර ගන්න. You have to create opportunities to use what you know. ඔයා දන්න දේ පාවිච්චි කරන අවස්ථා හදා ගන්න ඕනේ. If the opportunities are not coming to you, ඔයාගාට එන්නේ නැත්තම්. All right. The first one. You should have tinting to tanta. You should have tinting to tanta. ඔයාට මෙන්න මේක තියෙන්න ඕනේ. මෙන්න මේක කරන්න ඕනේ. මම කියනවා ඔයාට plan එකක් තියෙන්න ඕනේ implement කරන්න. මෙතන දාන්නේ නාම පදයක්. The plan. මෙතන දාන්නේ ක්‍රියාපදයක්. You should have a plan to implement. What salary do you need to invest? You should have money to invest. What car do you need to invest? You should have a car to come. Number 2. Was for the basic form. I am just going to do this. I am going to do this. The was key is to say, I am going to do this. I am going to do this. cancel karan last question call off she was to call off everything next one number 3 what made you basic for ayo yam is kriyawak kare mokak misala yam is kriyawak kare mokak da pat kare wa yam is kriyawak karana bawata me sielu deka etana thibuna patakai da mokak misada oya ek paata hina one hina one kala laugh kiyala ek paatama all of a sudden apada patti ha all of a sudden what made you laugh all of a sudden ඒ ඔයා ඒගොල්ලන්ට කළ එක තුන කියන්නේ join them. What made you join them? මේක මේඩ් වලින් අතීත කාල වෙලා තියෙන නිසා ඔයා එමත් අතීත කාල ක්‍රියාපද දාන්න ඕනේ නැහැ. පැහැදිලිද? Right. I'm assigned to you. අපි කියන්නේ campus ක්‍රියාවට උනන්දු කියලා කියන විදිය. මම cricket වලට උනන්දු. I'm into cricket. මම cricket play කරන්න උනන්දු. I'm into playing cricket. Verb එකේ තමයි ing form. එයා හැමදේටම උනන්දු. She's into everything. All right. Next one. අපිට තවත් ලස්සන භාවිතයක්. යම් කිසි ක්‍රියාවක් කරන්න පටන් ගන්න කියන, යම් කිසි ක්‍රියාවක් කරගෙන නවත්තන්න කියන, යම් කිසි ක්‍රියාවක් දිගටම කරන්න කියන. මෙන්න මේ පැටර්න් එක use කරන්න පුළුවන්. යම් කිසි ක්‍රියාවක් කිරීම ආරම්භන්න කියන start එකල ing. වැඩ කරන්න පටන් ගන්න start working. පාඩම් කරන්න පටන් ගන්න start studying. යම් කිසි ක්‍රියාවක් කරගෙන නවත්තන්න, කතා කරන එක නවත්තන්න stop talking. දුවන එක නවත්තන්න stop running. යම් කිසි ක්‍රියාවක් දිගටම කරන්න keep එකල ing form එක. දිගටම study කරන්න keep studying. දිගටම සිහින හබය keep chasing. After your goals, all right? Okay. Next one. අපේ fifth day එකේ හම්බෙච්ච ලස්සන පැටර්න් දෙකක්. එකම තේරුම තියෙන බට් ආකාර දෙකක්. Am is capable of ing. යම් කිසි ක්‍රීට යම් කිසි ක්‍රියාව කරන්න ශක්තියදව හැකියාව එයා තුළ තියෙනවා කියලා මේ පැටර්න් එකෙන් කියනවා. All right? මට වැඩ කරන්න පුළුවන්. I'm capable of working. ඇයට හැමදේම plan කරන්න පුළුවන්. She's capable of planning everything. අපිට team එකක් විදිහට වැඩ කරන්න පුළුවන්. We are capable of working as a team. Am is capable of ing. අනිත් එක එම තේරුමමයි වෙනස් භාවිතයක්. Am is able to. මට පුළුවන් මේ දේවල් මැනේජ් කරන්න. මේ දේවල් මැනේජ් කරනවා කියන්නේ manage these things. I am able to manage these things. එයාට පුළුවන් ඉංග්‍රීසි වලින් කතා කරන්න. She is able to speak in English. අපිට පුළුවන් මට උදව් කරන්න. We are able to help you. ඉතින් අපිට පුළුවන් මේ ලස්සන ගමන යන්න. ඔයාට පුළුවන් ඉංග්‍රීසි වලින් කතා කරන්න. You are able to speak in English. අපි මේ ගමන යන්නේ ඒ වෙනුවෙන්. ඔන්න උනන්දු වැඩ කරගන්න. ඔයාට මගෙන් වෙන support එක මම ඔයාලට ලබා දෙනවා අනිවාර්යයෙන්ම නොඅඩුව. All right. So ඉතින් ඔයාලට තව මොනවද දේවල් දැනගන්න ආසයි නම් ඔයාලට තව දේවල් කෙරේ උනන්දු තියෙනවා මගේ අනිවාර්යෙන් ගන්න. ඊවටත් මගේ උපරිම මම ඔයාලට සහයෝගය ලබා දෙන්නේ. මේ වැඩ ටික ලස්සන කරගෙන යන්න අපි දැන් කරමුද? සංකල්ප දෙකක් හඳුනා ගන්නවා. Background focusing and AID self videos කරන්න WhatsApp AID video වලට ගොඩ ලැබි. ඉතින් ලස්සනට වැඩ ටික කරගෙන යන්න උනන්දු මග හරින්න එපා. ඔයාලට සතියේ තියෙන පාඩම් දෙකයි. ඒ පාඩම් දෙකට අනිවාර්යයෙන්ම live එකට එන්න බැරුණා. Recording එක හැකි ඉක්මනින් බලලා මේකත් එක්කලා ආදරෙන් ඔයාගේ ප්‍රගතියට ආදරෙන් උනන්දු වැඩ ටික කරගෙන යන්න. එහෙනම් ඔයාලා January. So see you with our next lesson. Take care. Busara de bidai parsawingin.